කට්ටිය මොකද කියන්නේ, බලන්න ආසද? ළමයි ඔයාලා බලන්න ආසද? බලන්න ආසද? ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. ඉඳපන් මං ලොගින් ඉල්ල ගන්නකන් ඈ. සුපිරි ඇකවුන්ට් එකක් ඔයාලට පෙන්නන්න යන්නේ මචං. ඇපත් නැති වෙන්න හරිද? ඇපත් නැති වෙන්න මචං. මේ ඇපත් නැති වෙන්න සුපිරි ඇකවුන්ට් එකක් පෙන්නන්න යන්නේ මචං. උඹලා හිග් ගෑවෙනවා හරිද? උඹලා හිග් ගෑවෙනවා මචං. අඩෝ මචං මට මේ සතුට කියලා නිම කරන්න බැරි සීන් එකක් තියෙන්නේ හරිද? සතුට කියලා ඒක අරගෙන ඉවරයි හරිද? මේ ටයිටල් එකේ මොකද්ද තියෙන්නේ? ටයිටල් එක මොකද්ද අර? ලයිව් එකේ ටයිටල් එක මොකද්ද? සඳුව අලුතෙන් ගේන්න යන සුල්තාන් ඇකවුන්ට් එක. ගේන්න යන නෙමෙයි ගෙනාපු හරිද? එතන මේ දැන් විනාඩි පැය කාලයකට විතර කලින් ඒ ගේන්න යන එක මචං ගෙනාපු වුණා හරිද? ගේන්න යන එක ගෙනාපු වුණා. කට්ටිය ෂෙයා වාරක් දාන්න මචං අම්බෝ සතුට පැංචෝ. කට්ටිය මොකද අඩේ මචං කියන්න මචං ආයි අඩේ මචං මට කතා කරගන්න බැරි සීන් එකක් තියෙන්නේ බං හරිද? 3 year anniversary following ගැම්මට එළ කිරි බං. ගන් ස්කින් තියෙනවා මචං 1400 ගාණක්. What's up boys, what's up? මුළු SG region එකේම මචං top 3 account අතරේ තියෙනවද? ඔයාලා තීරණය කරන්න මම දන්නේ නෑ. ඊට පස්සේ මචං මම ආසම කිට් එක තියෙනවා තනකොළ පෙත්තා. මේ තනකොළ ගහක් ගහගෙන ඉන්න රැග්නරොක් නේද? ඒකේ නම ඔයාලා දන්න කට්ටිය මචං කමෙන්ට් එකක් දාන්න. කට්ටිය කමෙන්ට් එකක් දාන්න. V badge එක තෝගේ. V badge එක මචං V ඒ කියන්නේ ඇකවුන්ට් එක පරිස්සමට තියාගන්න ඕන නම් මේ ලයිව් එක අනිවාර්යෙන් ෂෙයා කරාම මං සම්පූර්ණ කියලා දෙනවා. සම්පූර්ණ සබ්ජෙක්ට් එක හරිද? පෙන්නන්නකෝ ඉස්සල්ලා. හරි උඹලට පෙන්නන්න ලෙවල් කීයද ප්‍රොෆයිල් එකේ ලයික් කීයක් තියෙනවද? ඔන්න මචං අපි ගියා කොල්ලනේ. අම්මෝර් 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 කොල්ලනේ හැලෝ. ඔව් ඉන්න Facebook බලාගෙන ඉන්න Facebook එකේ කට්ටියට වැඩිය ලයික් අඩුයි හරිද? ඉතින් කොහොමද කරන්න ගියාංකෝ? ඒස් ඩිස් එන්නම් ඒස්. ඒස් ඩිස් එන්නලු. ඒස්ටත් බලන්න ඕනාව. ඉන්න ඒස් ඩිස්කෝඩ් එන්න. ඉන්න ඒස් ඩිස්කෝඩ් එන කට්ටියට මං දන්නවා බං. හරිද? කට්ටියට මං දන්නවා මචං සතුට ඉහවහ ගිහිල්ලා තියෙන්නේ කියලා. හරිද? ඒස් හැලෝ මගේ රත්තරන් යාළුවේ උඹලා ඒස් හූල්ලන්න එපා. ඕකේ? තනකොළ පෙත්ත තියෙනවා නම් එච්චරයි. ඔයාලා හූල්ලන්න එපා. උඹ තනකොළ පෙත්තා? උඹ මේ ඇකවුන්ට් එකේ රිවිව් එක බලපන්කෝ තනකොළ පෙත්තා උඹට පෙනෙයි ඈ දැන්. අම්මෝ මචං කට්ටිය කමෙන්ට් එකක් දාමු. ආ සෝරි. කට්ටිය කමෙන්ට් එකක් දාන්න මචං සට වට ගාලා Facebook YouTube ඔක්කොම ලයික් කවුන්ට් එක අප්ඩේට් කරලා තියෙන්නේ හරිද? ඔක්කොම අප්ඩේට් කරලා තියෙන්නේ. ඔක්කොම අප්ඩේට් කරලා තියෙන්නේ මචං. ඔව්. සා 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 සාදු. සා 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 ඔහොම ඉන්නනේ මේකේ රිව්ව් එක කොල්ලෝ ඉල්ලනවා කෑ ගහන්න එපා. ඔහොම ඉඳන් මටත් සතුට කියලා නිම කරන්න බෑ මචං. අඩේ එතකොට බං සුපිරි ඇකවුන්ට් දැන් මේන්ටේන් කරන මචං මම සුපිරි ඩැල්ලන් නේ බං. ඉස්සරහට ඉතින් මචං දෙකම මේන්ටේන් කරනවා. දෙනවා විසීට. ඔය නොකියා උඹනේ ඉල්ලුවේ. ඔය නොකියා. ඔව් ඔව්. නෑ නෑ දෙකම තියාගන්නවා බං. එතකොට V badge එක මේකට දාගන්න බැරි. V badge එක මේකට දාගන්න පුළුවන් වුණොත් try කරනවා. එහෙම බැරි වුණොත් බං දෙකම තියාගන්න පුළුවන් වෙයි බං ගොඩක් වෙලාවට. බැරි වෙන එකක් නන් නෑ. ඒක තමයි. ඔයාලට තියෙනවා සර්ප්‍රයිස් එක. මගේ. අස්සයිද? අඩේ මචං මට මේකේ සතුට කියලා නිම කරන්න බෑ. හරිද? මං ඔයාලට හේතුව කියන්නම්. හේතු ගොඩක් තියෙනවා. ගන් ස්කින් 1400 ගානයි. තනකොළ පෙත්තා තියෙනවා. හරිද? තව මචං මේ තියෙනවා මචං. හරිද? ඔයාට මේ කියන්න ගොඩක් දේවල් ඔයාලත් ඒ ෂෙයා කරගන්න ගොඩක් දේවල් තියෙනවා. හරිද? ලෙවල් 90 අන්න තව එකක්.. ලෙවල් 90 ලයික් 1 ලක්ෂ කීයක්ද මන්දා? ඔහොම ඉන්න ඔයාලට පෙන්නන්න ප්‍රොෆයිල් එක. අඩේ මචං මේ කී දෙනෙක් කියලා අයින් කරන්නද බං? බුදු අම්මෝ බං. ඔබ තව 30යි අයින් කරලා තියෙන්නේ. ආ චැනල් එක මේ කට්ටිය අනිවාර්යෙන් සටස් ගාලා ජොයින් වෙන්න. ඔයාගේ V badge එක ගන්න බැරිද? ඕකට V badge එක ගන්න බැරිද? දුන්නොත් එහෙමයි, නොදුන්නොත් ඒත් එහෙමයි. හරිද? ඇකවුන්ට් දෙකක් වැඩි නෑ නේ බං. මේ හරි එහෙනම් ගයිස් අපි මේ ඇකවුන්ට් එක රිවිව් කරන්න යන්නේ. ෆුල් රිවිව් එකක් දෙනවා. ප්‍රොෆයිල් එක ලයික් කීයක් තියෙනවද? ඇකවුන්ට් එකේ ලෙවල් කීයද? ඇවටාර් බැනර්, ආපහු කිට්, ආපහු ඒ කියන්නේ ෂර්ට්, ආපහු කලිසම්, ආපහු නෑනේ ඒවා නෑ, ඒවා අඳින්නේ නෑනේ මචං. ඒවා අඳින්නේ වානර කුලයේ කට්ටියනේ. අපි ළඟ නෑ ඒවා. හරිද? ඊට පස්සේ ළමයි සපත්තු, ඊට පස්සේ ඉමෝට්, හරිද? ඊට පස්සේ ළමයි එවෝ ගන් කීයක් මැක්ස්ද? ගන් කීයක් තියෙනවද? සම්පූර්ණ ෆුල් රිවිව් එකක් දෙනවා මචං සුපිරියට. හරිද? කට්ටිය බලාගෙන ඉන්න හැමෝම සටස් ගාලා උඩින් තියෙනවා ලයික් බටන් එක. හරිද? ලයික් බටන් එක පල්ලෙහෙන් තියෙන්නේ. මේ ඒ වුණාට මේ ලයික් කවුන්ට් එක පෙන්වන්නේ මෙතන උඩින්. හරිද? Facebook එකේ කොල්ලෝ ටික බලාගෙන ඉන්න කට්ටිය තාම ලයික් කරලා නෑ. YouTube උත් එහෙමයි. YouTube 1.5k බලන් ඉන්නවා. තාම ලයික් තියෙන්නේ 1343. ඉතින් ඔයාලට තේරෙනවා ඇති හොඳටම මදි කියලා. මං ඔයාලට පෙන්නන්නම් අපේ Facebook ඉන්නවා මචං කොල්ලෝ කෙල්ලෝ මචං 400 ගණන් ලයික් තියෙන්නේ මචං. ඊට අඩු සංඛ්‍යාවක්. අපේ YouTube උත් එහෙමයි. YouTube මචං එල කිරි ගැම්මක් කොල්ලනේ සුපිරි. අපි එහෙනම් පෙන්නන්නයි යන්නේ ගැම්මට. ඉතින් ඉක්මනට ලයික් කරමු, ඉක්මනට ලයික් කරමු, ඉක්මනට ලයික් කරමු. මගේ චැලෙන්ජ් එක කෝ? ඒ දාලා තියෙන්නේ බං. කට්ටිය are you ready? අපි එහෙනම් ළමයි, අපි කට්ටිය වැඩි ඉල්ලීම් මත අපි වැඩි ඉල්ලීම් මත මචං කිට් බලන්න යන්නේ. අම්මෝ එක්දාස් ඔයි ඔයි ඔයි. යකෝ, මං ඔය තියෙන ෂර්ට් මොනවද මාස්ක් දාන්න මූට කතා කරගන්නත් බෑ. අර බලන්න. කතා කරගන්නත් බෑ ඌ ගොත ගහනවා බං. අම්මට බණ්ඩල් ගොඩ බලපංකෝ. ඕයි ඕයි. අඩෝ. බුදු අම්මෝ බං බණ්ඩල් ගොඩ. නිකන් 24යි කීයක් තියෙනවද? කෙල ගිලෙන්නෙත් නෑ බං. කට්ටිය ලයික් 2K කරමු. තමයි අපි මුලින්ම මචං මේ ෂර්ට් ටික අඩේ බං 1000 ගාණක් දාන්න බං පැය කීයක් ලයිව් එක දාන්නද බං? ඈ? මං පෙන්නන්න. අර මේ කහ ටික විතරක් පෙන්නන් කහ. පරණ බණ්ඩල් ටික නෑනේ. බලපංකෝ පරණ බණ්ඩල් තියනවද නැද්ද කියලා. බලපංකෝ. ස්ටාර් දාන්න ඉඩ නෑ. අඩේ මේ මචං මේ මොකද්ද කරන්න ගියහන් ඔක්කොම කිට් එකින් එක පෙන්නන්න බෑ. ඔහොම මේව කරන් යන්න නිකන් මේ බන්ඩල් ෆුල් දාන්න නැතුව. ගත්තා කියලා පේන්නේ නැති වෙන්න ප්ලේ කරොත් හොඳයි සඳු. ඇයි මොකද්ද කේස් එක? එහෙම අවුලක් නෑ බං. අයියෝ බං මේ හරි එහෙනම් කට්ටි අඩේ ඔක්කොම පෙන්නන්නලු බං. ඔව්. එහෙම දාන්නම් ඈ. ඔන්න ළමයි බලා ගන්න. වටින කියන කිට් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඔයාලා ආසම කිට් තියෙනවා නම් මචං කමෙන්ට් කරන්න ඈ. ඔයාලට ෆුල් රිවිව් එකක් ඔයාලට ෆුල් රිවිව් එකක් ඉල්ලපු හින්දා මේ දෙන්නේ ඈ. නැත්තම් මචං අම්මෝ කොච්චර වෙලා කියලා දෙන්නද බං? ඊවෝ බන්ඩල් ඔක්කොම තියෙනවනේ. මට සිරි ගඩ ගඩ ඔයා ඒ සොයා බලන්න. ඔයා කිට් ගැන ඔයා එක්ස්පර්ට් නේ. ඔයා බලන්න. මට එහෙම ලොකු අයිඩියා එකක් නෑ. මෙන්න මචං ඈ මේ සර්පයා. ඕන් සර්පයා මචං හරිද? අම්මෝ රම්බාර්. ඒස් කියන්න කොහොමද ඇකවුන්ට් එක කියලා? ඒකනේ. ඒ පින් එක නෑ සුද්දා. ආ කළු කොණ්ඩෙත් තියෙන, කළු කොණ්ඩේ බන්ඩල් එක. කළු කොණ්ඩේ තියෙනවා ළමයි ආ. කළු කොණ්ඩේ තියෙන. සඳ ඔය ඕක ඕල් ඊපිද? ඔහොම ඉඳපන් හැම ප්‍රශ්නයකටම උත්තර හම්බෙයි. බලාගෙන යන් ඔහොම ඉඳපන්. ඕල් ඊපි නැති වෙනවද මෙච්චර එක්ක? ඔව් බලාගෙන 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 යන්. මේ ලයිට් ටික. රවුට් සීසන් එක තිබ්බේ සීසන් අන්න කළු පාට එකක් තියෙනවා වාසි. මොකද්ද? කළු පාට රැන්ක් ජර්සි. කෝකද? අන්න ඒක. මේකද? එතන උඩ. අන්න ඒක. ඕකේ මේ හෙරොයික් ගහපු එක තිබ්බනම් පට්ට. ඔව් ගෝල්ඩ් ගහපු එක නේ තියෙන්නේ. ඇති සමහර විට. දැන් නම් නිකන් ටිකට ආවේ. මේ ටික නම් නෝමල් ෂර්ට් එක. මේ ටික පෙන්වන්න ඕනද? කමෙන්ට් එකක් දාන්න. ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. ඒක එකින් එක ඔබන්න නැතුව නිකන් ඔහොම. අඩෝ ජානක ස්පෑම් කරන්න එපා සුද්දා. ජානක ස්පෑම් කරන්න එපා පැටියෝ. වයිට් ජර්සි එක කැලේ අර. ඔව් බං ඒවා පල්ලෑම තියෙන්නේ බොට් කිට් එක තියෙන්නේ බං. බොට් කිට් එක. මේවා පෙන්වන්න ඕනද? කමෙන්ට් එකක් දාන්න ඉක්මනට. ෆුට්බෝල් ෂර්ට්. මොනාරේ ලයිට් වල ෆ්‍රී දුන්නේ වනේ. ඔව් මේවා බලන්න ඕන ළමයි. ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. වෙලාව යන එක වෙන්නේ. ඕන නැද්ද ඕන නැද්ද ඕන නැද්ද ඕන නැද්ද ඉක්මනට කට්ටිය ඔක්කොමලා කමෙන්ට් එකක් දාන්න. මේ පරණ ඒවාට මේ ලයික් 2K කරමු ලයික් 2K කරමු ලයික් 2K කරමු ඊළඟට මචං කලිසම් ටික බලන්න කලිසම් ටික ඉතින් මේකටම හරියන කලිසම් ටික නේ ඒ ටික බලන්න ඕනද? කලිසම් ටික යට ටික නම් එන්නේ. මේ ටික ඕනේ නෑ නේද? මේ ටික දා. ඔව් ඔව්. මෙතන ඉතින් මේ තියෙනවා. සීසන් දෙක තියෙනවා අර යට. කොකද? ඕකටම යට එක ඔයා සිලෙක්ට් කරලා තියෙන්නේ. මේකද? අන්න ඒක. ඔව් සීසන් දෙකේ ෆ්‍රී දුන්න එක. අවුල නේද හිප් හොප් තියෙනව නේ බං. අන්න අරක තියෙනවා. ඒ කෝ? ගානේ අර මේ බඩ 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 අන්න උඩ එක. අන්න ඒක. ඕකත් මොකද්ද? මේකත් රෙයාද? අම්මට සික්ස් පැක් එක බලපන්කෝ මගේ. මගේ නම් සික්ස් පැක් නෑ මං මගේ බඩ දාලා. තරුත් හිනා වෙනවා. ඒ කාලේ ඕකත් රෙයා එකක්. සාමාන්‍ය මේ කට්ටිය සටපට ගාලා ලයික් 2K කරමු. Facebook ඉන්න කොල්ලෝ ටික ලයික් 700ක් කරමු. ඉක්මන් ලයික් එකක් දාමු Facebook ඉන්න කට්ටිය. ආයෙ මොනවද තියෙන්නේ? මේකත් රෙයාලු ඕනේ නෑ. ඒකත් ලස්සනයි ඒක. අච්චර. මේ මොකද්ද බං? දැකලවත් නෑ නේද? දැකලවත් නෑ ඒ උඹ දැකලා තියෙනවද? ළමයි කලිසම් ටික බලන්න ඕනේද? මේ අරක දාමු, අරක දාමු, අරක දාමු. ඒ කොයි හරි ඉස්ටා අයින් කරලා ඉන්න. ඉස්ටා අයින් කරලා ඉන්න එක. නෑ දාගත්තට පස්සේ අවුලක් නෑනේ. ආ. කොහෙද තියෙන්නේ බං? තව යන්න, තව යන්න. තව ගොඩක් යන්න. මැද්දේ නේ තිබ්බේ. තව, තව, තව. තව, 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 තව. තව යන්න. උඹට ඕ මතකෙ හිටිනවද බං? මැද්දේද අයිනේද බං තිබ්බේ? තව චුට්ටක් යන්න. මේ අයිනේ උඩ. මේකේද? දකුණු පැත්තේ තිබ්බේ. නෑ නෑ. ඔව් ඒ තීරුවේ තිබ්බේ. පහු වුණාද මන්ද බං? පහු වුණාද? නෑ නෑ. ෂුවර්ද? තව චුට්ටක් යන්න. ඔව්. ඔන්න ඔය හරිය බලන්න. ඔය තියෙන්නේ වම් පැත්තේ, වම් පැත්තේ, වම් පැත්තේ, වම් පැත්තේ, වම් පැත්තේ තිබ්බා. වම් පැත්තට ගිහින්. උඩට යන්න තව චුට්ටක් යන්න. මේ. ඔන්න තියෙන වම් පැත්තේ. අඩේ ඒක නම් ලයින් ආ. ඒක තමයි ඒකේ අර කිසිම මෙව්වෙකුත් නෑ බං. ඕකට දාන්නකො වයිට් එකක් සුපිරි. මොකද්ද අයින් කරන්නේ? අර බණේ අයින් කරගන්න. බණේ, බණේ, බණේ උඩ. නැත්තම් ඔය නිකන් ජෝකර් එක අයින් කරන්න. මේක නිකන් ජෝකර් එකක් අයින් කරන්නද? අන්න ඒක. ඒක අයින් කරා. ඒක ගන්න. අඩේ ඒක නම් ලයින් ආ, සිරාටම ලයින්. ඇස් දෙක, ඇස් දෙකට ඕක තියපන්, මාස්ක් එක ඕකම තියපන්. මේ මූණවල් බලමුද කලිසම් බලමුද? කට්ටිය මොකද කියන්නේ? ලංකාවට එකයි කියපුවක් තියෙනවලු. මොනවාද දැන් බලන්න ඕනේ? මොනවාද බලන්න ඕනේ? ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. මොනවාද බලන්න ඕනේ? කට්ටිය ලයික් 2K කරන්න.